අනුරාධපුර පදවියේ මිලාන්ගේ බිල්ඩ් එක. ඔය සාදරෙන් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං බිල්ඩ් වීඩියෝ එකකට. ඔයාගේ අලුත්ම PC එකට Windows 10 OEM key එකක් ගන්න. එහෙම නැත්නම් ඔයාගේ PC එකට Office 2021 Pro අලුත්ම සංස්කරණය ලබා ගන්න අවශ්‍යයි නම් cdkeyoffer.com වෙබ්සයිට් එක හරහා ඔයාට ඒක ලබා ගන්න පුළුවන්. මෙතනදී පල්ලෙහා තියෙන links පාවිච්චි කරලා ඔයාට CK2.0 කියන කෝඩ් එක පාවිච්චි කිරීම හරහා 30% දක්වා ඩිස්කවුන්ට් එකක් ලබා ගන්නත් පුළුවන් වෙනවා. ඉතින් මේ සයිට් එකෙන් පර්චේස් කරන්න ඔයාට පුළුවන් ඔයාගේ Facebook එහෙමත් නැත්නම් Google ප්‍රොෆයිල් එක පාවිච්චි කරලා බොහොම පහසුවෙන් ලොග් වෙන්න. මිලාන් අනුරාධපුර පදවියේ ඉඳලා එයාගේ ගේම් ස්ට්‍රීමිංగ్ වලට PC එකක් හදන්න මාත් එක්ක සම්බන්ධ වුණා. ඉතින් මෙතනදී කියන්න අවශ්‍ය දේ තමයි මිලාන්ගේ ගේමිංగ్ PC එක 12 gen එකෙන් යන්න අපි ප්ලෑන් කරා. ඒ වගේම තමයි මෙතනදී PC එකට මදර්බෝඩ් එකක් විදිහට Z690 කියන මදර්බෝඩ් එක තමයි high end range එක වෙන්නේ. මෙතනින් පහළට ඇවිල්ලා B660 එහෙම නැත්නම් H610 මදර්බෝඩ් එකක් එනකන් අපි සති දෙකක් විතර මේ බිල්ඩ් එකට බලාගෙන හිටියා. නමුත් අපිට හරියටම ගැලපෙන 660 බෝඩ් එකක් ආවේ නැහැ. ඉතින් කොහොම වෙතත් මේ දේවල් එක අපි බිල්ඩ් එකට යන්න තීරණය කරා. ඉතින් මේ බිල්ඩ් එක මිලාන් කරන්නේ එයාගේ Facebook ස්ට්‍රීමිංగ్ ඒ වගේම YouTube වීඩියෝ ස්ට්‍රීමිංగ్ ගේම් ස්ට්‍රීමිංగ్ වලට මම පල්ලෙහා link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ගිහිල්ලා එයාගේ channel ඒ වගේම Facebook ගේම් ස්ට්‍රීමිංగ్ page එක බලන්න මේ setup එකෙන් ස්ට්‍රීම් කරන. එහෙමනම් අපි යමු අපේ බිල්ඩ් එකේ තියෙන parts මොනවද කියලා බලන්න. ඉතින් පළවෙනියටම අපි තෝරගෙන තියෙන්නේ Core i5-12400F කියන 12 Gen i5 CPU එක. ඉතින් මේ CPU එකේදී අපිට තියෙන performance cores 6ක් threads 12ක් විතරයි. ඉතින් ගේමින් කරනවා නම් ඔයගොල්ලන්ට 12 Gen එකේ i3 එකක් i5 එකක් හොඳටම ඇති. මෙතනදී ගේම් ස්ට්‍රීමිංగ్ නිසා අපි i5 එකක් තෝරගෙන තියෙනවා. ඊළඟට අපේ මදර්බෝඩ් එක Asus TUF Gaming Z690 Plus Wi-Fi මදර්බෝඩ් එක. ඉතින් මෙතනදී 12400 වගේ i5 බිල්ඩ් එකකට අපිට Z series එකේ මදර්බෝඩ්ස් ගන්න අවශ්‍ය නැහැ. අපිට B660 ඒ වගේම H610 කියන රේන්ජ් ගන්න පුළුවන්. නමුත් ලංකාවට තවමත් මේ රේන්ජ් වලින් ලොකු සිලෙක්ෂන් එකක් නැහැ මදර්බෝඩ්ස් වල. ඉතින් මෙන්න මේ දේවල් එක්ක අපි ඊළඟට අපේ RAM එක විදිහට 16GB RAM kit එකක් Trident C RGB වලින් තෝරගෙන තියෙනවා. 3600 MHz තමයි මේකේ ස්පීඩ් එක වෙන්නේ. ඒ වගේම අපේ boot drive එක 512GB Adlink SSD එකක්. මේ දේවල් එක සිස්ටම් එක කූල් එකේ තියෙන Antec Neptune 240 liquid all in one කූල් එකක් අපි පාවිච්චි කරනවා. ඉතින් Antec Neptune 240 කියලා කියන්නේ තාමත් හොඳ කූල් එකක් කියලා කියන්න පුළුවන්. ගෙවන ගානට තාමත් හොඳ කූල් එකක්. power supply එක වෙන්නේ Antec 750 watt gold rated efficiency rating එක gold වෙන power supply එක. ඉතින් මේ හරහා අපිට මේ තියෙන සිස්ටම් එක වගේම තව දුරටත් අපිට graphic card එක අප්ඩේට් කරනවා නම් ඒ graphic card එක කරනවත් මේ 750 watt වලින් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් 650 සහ 750 අතර පොඩි වෙනසක් තියෙන්නේ. කැමති power supply එකක් තෝරගන්න. සිස්ටම් එක ගේම් ස්ට්‍රීමිංగ్ නිසා මේක power up කරන්න අපි RTX 3060 graphic card එකක් ROG Strix brand එකෙන් තෝරගෙන තියෙනවා. ඉතින් fans 3ක් තියෙන ඉතාමත් හොඳ build quality එකක් තියෙන graphic card එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම කියන්න අවශ්‍ය දෙයක් තමයි මෙතනදී අපිට 12GB VRAM එකක් තියෙනවා. සාමාන්‍යයෙන් 12GB VRAM එකක් කියලා කියන්නේ ඔයාලට 1440p ගේමින් කරන්න උනත් කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් 2K වගේ වුණත් ගේමින් වලට ඒ වගේම තමයි මොනිටර්ස් දෙකක් වගේ පාවිච්චි කරනවා නම් සහ ඔයාලට වීඩියෝ එඩිටිං වගේ දේවල් වලටත් මේ කාඩ් එක ඉතාමත් හොඳ තේරීමක් කියලා කියන්න පුළුවන්. අපේ කේසින් එක විදිහට අපි තෝරගෙන තියෙන Antec DP502 Flux කියන කේසින් එක. මේ හරහා අපිට ARGB fan දෙකක් ඉස්සරහා තියෙන වගේම exhaust වලට fan එකක් තියෙනවා. DVD ROM එකක් අවශ්‍යයි නම් ඒක fix කරගන්නත් අවශ්‍ය කරන ඉඩ පහසුකම් මෙතනදී තියෙනවා. ඉතින් මේ components හැම දෙයක් එක්කම අපි යමු අපේ build එකට. ඒ වගේම performance කොහොමද කියලා බලමු.
ඉතින් මේ විදිහට බිල්ඩ් එක කරාට පස්සේ අපි BIOS අප්ඩේට් කළා මේ හැම දෙයකටම පස්සේ blend test එක හරහා system එක full stress කරන්න ගියේ idle වලදී මේකේ temp එක celsius අංශක 36ක් වගේ තියෙන්නේ full stress එකේදී අපිට ලැබෙන්නේ celsius අංශක 62ක වගේ උෂ්ණත්වයක්. ඉතින් ඊටමත් හොඳ temp එකක් කියලා කියන්න පුළුවන්. watt 80ක් විතර මෙතනදී ගන්නවා අපේ CPU එකෙන් full stress එකේදී cores 6ම වැඩ කරනවා megahertz 3990 කියන ස්පීඩ් එකෙන්. ඒ වගේම single core ස්පීඩ් වලට ගියාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපි Cinebench එකේ single core විදිහට ටෙස්ටිං එක කරද්දී temp එක යන්නේ සාමාන්‍යයෙන් 44ක් 45ක් වගේ. ඒ වගේම අපේ CPU ස්පීඩ් එක 4.1 4.3 අතර තියෙනවා. ඉතින් ඊටමත් හොඳ ස්පීඩ් එකක් කියලා කියන්න පුළුවන්. 4.3 උපරිමයක් අපිට මේ හරහා ලබා ගන්න පුළුවන් වුණා. ඒ වගේම තමයි මෙතනදී අපිට 3D Mark DirectX 12 gaming benchmark එක යටතේ 8571ක ස්කෝර් එකක් මේ සිස්ටම් එකට ලැබුණා. මේ දේවල් එක විශේෂයෙන්ම අවධානය යොමු කළ යුතු දෙයක් තමයි සිස්ටම් එකේ ටෙම්ප් එක. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි මෙතනදී අපේ සිස්ටම් එකේ අපි benchmark එක run කරද්දී අපේ CPU එක සාමාන්‍යයෙන් 40 වගේ range එකේ තමයි මෙතනදී ටෙම්ප් එක තියෙන්නේ. අපේ GPU එක celsius අංශක 60ක් 65ක් අතර වගේ ටෙම්ප් එකක් මෙතනදී තියෙනවා. ඉතින් දෙකම ඉතාමත් safe temp කියලා කියන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ගේමින් වලට පාවිච්චි කරන build එකක්. ඉතාමත් හොඳ cooling එකක් මෙතනදී Neptune AIO cooler එක සහ graphic card එකේ fan තුනෙන් ලැබෙනවා කියලා කියන්න පුළුවන්. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් Call of Duty Warzone game එකේ performance කොහොමද කියලා very high settings හැම දෙයක් එක්කම අපේ CPU එක celsius අංශක 47ක් 48 range එකේ තියෙන GPU එක celsius අංශක 56ක්. ඒ වගේම තමයි GPU එකේ අපිට GB 10ක් මෙතනදී use වෙනවා 97%ක්ම utilize වෙලා තියෙන්නේ. හැබැයි අපේ CPU එක utilize වෙන්නේ 55ක් වගේ උපරිමයක්. ඉතින් ඊටමත් හොඳ headroom එකක් තියෙනවා. මීට වඩා powerful card එකකට උනත් ඉදිරියේදී upgrade කරන්න. Enemy UAV active. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් Crysis 1 original game එක very high settings යටතේ කොහොමද වැඩ කරන්න කියලා අපිට FPS 110ක වගේ stable FPS output එකක් මෙතනදී ලබා ගන්න පුළුවන්. ඉතින් මේ game එක ගොඩක්ම optimize කරපු game එකක් නෙවෙයි. ඒ වගේම තමයි Can It Run Crysis කියන meme එකක් තියෙන game එකක්. ඉතින් ඊටමත් හොඳ gaming performance එකක් කියලා කියන්න පුළුවන්. game එක play කරන ගමන් capture කරලා තියෙන්නේ කිසිම ප්‍රශ්නයක් නැතුව game streaming වලට මේ system එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ දේවල් එක විශේෂම thank you කියලා කියන්න ඕනේ මිලාන්ට අනුරාධපුර පදවියේ ඉඳලා මේ සිස්ටම් එක PC Guide LK එක හරහා හදලා ගෙන්න ගත්තා. ඉතින් parts ඔක්කොම අරන් තියෙන්නේ Nanotech Computer Solutions එකෙන්. parts list එක පල්ලෙහා description එකේ තියෙනවා. ඒ වගේම තමයි ඔයාලගේ අදහස් මේ build එක ගැන පල්ලෙහා comment section එකේ දාන්න. subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.